හබ්‍රාතුව ප්‍රාදේශීය සභා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මන්ත්‍රී බීඒ කපිල පුෂ්පකුමාර මහතා මීට මාස 4කට පමණ පෙර සිට රැවුල වැවීම ආරම්භ කරනු ලැබුවා. ඒ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ මෙවර ජනාධිපතිවරණයේදී ජය ගන්නා බවත් අධිකරු ජනාධිපති කෝඨාභය රාජපක්ෂ මහතා එම ජය ලබා ගන්නා බවත් එසේ නොවී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පරාජය වුවහොත් සිය රැවුල ජීවිත කාලය පුරාම නොකපවන බව පවසා ගමේ ජනතාවටද පොරොන්දුවක් ලබා දී තිබුණා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ජයග්‍රහණය කිරීමත් සමගම මන්ත්‍රී කපිල කුමාර මහතා අද එනම් 18 දින අතිකරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා දිවුරුම් දීමත් සමගම සිය ගම්වාසීන් ඉදිරිපිට දීම රැවුල කපා දැමූ අයුරු ඡායාරූපවලින් දැක්වෙනවා. ඒ පිළිබඳව අදහස් දැක්වූ හබරාදුව ප්‍රාදේශීය සභා මන්ත්‍රී බීඒ කපිල කුමාර මහතා මෙසේ පැවසුවා. ජනාධිපතිවරණයට අපේ පක්ෂයෙන් අපේක්ෂකවරයෙකු නම් කරන්නට පෙරදී මා ගමේ ජනතාවට හබරාදුව ප්‍රාදේශීය සභාවේ මන්ත්‍රී මණ්ඩලයට කිව්වා මේ ජනාධිපතිවරණයට තරඟ කරන්නේ ගෝඨාභය රාජපක්ෂ මහතායි. ගෝඨාභය මහතා මේ ජනාධිපතිවරණය දිනනවා කියලා මම කිව්වා. පැරතුනොත් මම නැවත ජීවිතයේ ඇතිතුරාවට රැවුල කපන්නේ නැහැ වවනවා කියලා. ඒකයි මේ හබරාදුව ජනතාව දන්නවා. අපි ජයග්‍රහණය කළා. ඒ නිසා මම අද ගමේ ජනතාවට එන්න කියලා ඒ ජනතාව ඉදිරියේදීම මේ රැවුල කපා දමන්න තීරණය කළා යයි පැවසුවා. ඒ පිළිබඳව අදහස් දක්වූ හබරාදුව ප්‍රාදේශීය සභාවේ සභාපති දෙල්ෂාන් විධානගමගේ මහතා මෙසේ පවසා සිටියා. කපිල පුෂ්පකුමාර මන්ත්‍රීවරයා මේ ඔට්ටුව අප සමග කිව්වා. මාස ගණනාවක් පුරා රැවුල වවාගෙන තමයි හිටියේ. පසුකිය මාස කීපය පුරාම ප්‍රධාන රැස්වීමකට කාර්යාලයට ගියත් රැවුල කැපුවේ නැහැ. පොදු ජන පෙරමුණ ගෝඨාභය මහත්තයා පැරදුනොත් කපන්නෙම නැහැ කිව්වා. කපිල මන්ත්‍රීවරයා දෙයක් කිව්වොත් කිව්වාම තමයි යැයි පැවසුවා. මෙම අවස්ථාවට හබරාදුව ප්‍රාදේශීය සභාවේ සභාපති දෙල්ෂාන් විධානගමගේ මහතා ඇතුළු හප්පාවන ප්‍රදේශවාසීහු රැසක් සහභාගී වී සිටියා. ඔයාලා තවම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ස්තුතියි.